ඔය තාමත් ආදරෙන් පිළිගන්නවා අදත් වීඩියෝ එකට. ඉතින් ඔන්න පළහැට යනකොට මේ වීඩියෝ එක දැකලා මාව දැකලා නැවතුණා නම් මේ වීඩියෝ එක බලන්න වෙල්කම් කියලා පිළිගන්නවා මගේ channel එකට. ආදම නම් මගේ වීඩියෝ එකක් බලන්නේ මම ඕමේෂා. ඉතින් මගේ channel එකේ සාමාන්‍යයෙන් lifestyle travel motherhood වගේ වීඩියෝස් තමයි කරන්නේ. ඉතින් ඔයගලන් ආදරෙන් එකතු කරගන්නවා ආදම නම් ඔයා මේ මාව දැකලා මගේ channel එකට එකතු වෙන්නේ. පරණ කෙනෙක් නම් welcome back you guys are the best. ඉතින් thank you අදත් වීඩියෝ එකක් බලන්න මගේ channel එකට එකතු වුණාට. එහෙනම් අද අරගෙන එන්නේ ඔයගලන්ට මෙන්න මේ මගේ තියෙන ෆ්‍රිජ් එක ඕගනයිස් කරගන්නේ කොහොමද කියලා තමයි වීඩියෝ එක අරගෙන එන්නේ. මේ ෆ්‍රිජ් එක අරන් දැන් මම අවුරුද්දක් වෙනවා. දැන් ඔයගොල්ලෝ දන්නවා ගොඩක් පරණ අය නම් දන්නවා ගෙදරට ඇවිල්ලා අවුරුද්දයි මේ ෆ්‍රිජ් එක අරන් දැන් ඕල්මෝස්ට් අවුරුද්දක් වෙන්න වගේ වෙනවා. ඉතින් තවමත් හරියට මට ඕගනයිස් කරගන්න බැරුව ගියා. ඉතින් මේ දැන් ඕගනයිස් කරන එකේ වාසි කීපයක්ම තියෙනවා. ගොඩක් දේවල් අපි වීඩියෝ එකේ ඉස්සරහට කතා කරමු. මම චුට්ටක් කියන්නම්. එකක් තමයි මට හිතෙන විදිහට ලස්සනට පිටිසිඳුවට පිළිවෙලට ඕගනයිස් කරලා තියෙනකොට පළතුරු එළවලු දකින්නකොට පේනකොට ලස්සනට මං හිතන්නේ අපිට වැඩිපුර කන්න හිතෙනවා. අපි පෙළඹෙනවා කියලා මට හිතෙනවා. සහ අනිත් එක තමයි ෆුඩ් වේස්ටේජ් එක අඩු වෙනවා. අපි ගොඩක් වෙලාවට අපි දකින්න නැතුව සමහරවිට අසුමුළු වල බෑග් වල ගහලා හැවේ තියෙනකොට අසුමුළු වල දෙනකොට ගොඩක් වෙලාවට අපිට පස්සේ දකින්නවා අනේ අපි මේක කෑවේ නෑනේ මේක පාවිච්චි කළේ නෑනේ කියලා අපිට හිතෙනවා අපි මේක වේස්ට් වුණා නේද කියලා පසුතැවිලි වෙන වෙලාවල් මටත් තිබෙනවා ඕගලන්ටත් තියෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් එහෙම එක අඩු වෙනවා ගොඩක් වෙලාවට මොකද අපේ සල්ලි ඉතුරු වෙනවා. අනිත් එක මොකද අපි දකින්නකොට අපි කනවා නේද? අපි ඒක වේස්ට් වෙන්න දෙන්නේ අද මේක කනවා ඒ ළඟට ඒක කනවා කියලා අපි ඕගනයිස් කරගන්නවා plan කරගන්නවා meal plan කරගන්නවා meal prep කරගන්නවා මේ වගේ දේවල් ගොඩාක් කරන්න පුළුවන් හරියට ෆ්‍රිජ් එක වගේ ඕගනයිස් කරලා තියාගත්තොත්. ඉතින් ඒ වගේ වාසි ගොඩාක් තියෙනවා. ඉතින් මමත් ඔන්න අද හා පුරා කියලා මගේ ෆ්‍රිජ් එක ඕගනයිස් කරන්න හදන්නේ. ඔයගලන්ට ගොඩාක් වෙලාවට ටිප්ස් දැනගන්න පුළුවන් මේ මම කරන දේවල් මොනවද කියලා සහ මම යූස් කරන දේවල් මොනවද මම පාවිච්චි කරන්නේ මොනවද එහෙම කියලා දේවල් ගොඩක් දැනගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. අද වීඩියෝ එකත් එක්ක ඔයගොල්ලෝ එකතු වෙලා හිටියොත් ඉතින් එහෙනම් දිගටම ඉන්න. අපි බලමු මම කොහොමද මගේ ෆ්‍රිජ් එක ඕගනයිස් කරගන්නේ කියලා. ඉතින් ෆ්‍රිජ් එක ඕගනයිස් කරගන්නකොට මුලින්ම මම කරපු දේ තමයි ටිප් 1 කියලා කියමුකෝ. මේක ටිප් විදිහට ගන්නත් පුළුවන්. ඔයගලන්ට මම කරපු පිළිවෙල විදිහට ගන්නත් පුළුවන්. කොහොම හරි මේකට අර ස්පෙસિෆිකලි මෙහෙමයි කියලා නැහැ. ඔයාලට කැමති විදිහට කන්ටේනර්ස් ටික ගන්න පුළුවන්. නමුත් මම රෙකමන්ඩ් කරනවා ක්ලියර් ඒවා ගන්න කියලා මම සජෙස්ට් කරනවා. මොකද එතකොට තමයි මම අර කිව්වා වගේ ඔයගලන්ට පේනකොට පිළිවෙලට ලස්සනට පේනකොට ඔයාලව මොටිවේට් වෙනවා වැඩිපුර පළතුරු එළවලු කන්න කියලා මම හිතනවා. ඉතින් ඒකෙන් ඔයාගේ මේ හෙල්ත් එකටත් හොඳයි. ඔයා හොඳට හෙල්දිව කන්න පුරුදුත් වෙනවා කියලා මට හිතෙනවා. ඉතින් ඒක පුරුද්දක් විතර කරන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. ඉතින් මේකට දැන් අර මම කිව්වාගේ ඔයාලට කැමති කලර් එකක් ගන්න පුළුවන්. කැමති විදිහට සයිසස් තෝරගන්න පුළුවන්. හැබැයි ඔයාලට පොඩි අයිඩියා එකක් තියෙන්න ඕනේ. ඔයාගේ ෆ්‍රිජ් එකේ කොයි සෙක්ෂන් වලට මොනවද දාන්නේ මොන සයිසස් වලද බඩු ගන්න. සාමාන්‍යයෙන් දැන් හිතන්නකෝ green beans එළවලු එහෙම නැත්නම් පළතුරු මොන ප්‍රමාණවලද ගන්න කියලා. ඒ ප්‍රමාණවල වලට සාමාන්‍යයෙන් සතියකට වගේ හිතලා ඕගනයිස් කරගන්නකොට එහෙමනේ අපි නේද? ඉතින් ඒ සයිසස් වලට හරියන කන්ටේනර්ස් වල ගන්න පුළුවන්. ඉතින් මෙතන ඉස්සරහින්ම තියෙන්නේ මම ඔයගොල්ලෝ මගේ Costco grocery shopping වීඩියෝ එක දැක්කනම් ඒකෙන් මම ගත්ත සෙට්ස් දෙකක් තියෙනවා. ෆ්‍රිජ් ඕගනයිසේෂන් එකටම ඒව ආපු ඒවා. අනිත් ඒවා මම ගත්තා මෙහෙ තියෙනවා home goods කියලා. ඉතින් ඒකෙන් මෙහෙ නම් ගොඩක් දන්නවා. ඉතින් ගෙවල් වලට අවශ්‍ය කරන දේවල් ගොඩක් දේවල් තියෙනවා ඒ ස්ටෝර් එකේ. ඉතින් මම මේකට ගිහලා ගත්තා තමයි මේ තියෙන්නේ. මම එකකින් එක ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් මේ විදිහට තමයි මම ඉස්සෙල්ලාම ගිහිල්ලා බඩු ටික ගත්ත ගියපු ස්ටෝර් එකට ගියපු වීඩියෝ කීපකුත් තියෙනවා. මම ඒවත් දැන් ඔයගොල්ලන්ට අරගෙන එන්නම්. ඉතින් වීඩියෝ එකේ ඉතුරු ටික බලන්න කලින් මම ඔයගලන්ට මතක් කරන්න හදන්නේ අද වීඩියෝ එකේ ස්පොන්සර්. ඒ තමයි Spraymate. එයාලගේ battery powered professional සහ consumer grade වල sprayers තියෙනවා. අද අපි මේ showcase කරන්නේ Storm 2.5 gallon 8 volt battery powered spray එක. ඉතින් ඒකෙන් ඔයාලගේ yard එකට, lawn එකට, vegetable or flower garden එකට කෘමිනාශක වර්ග, පොහොර වගේ දේවල් ස්ප්‍රේ කරගන්න පුළුවන්. ඉතින් මේ Spraymate කියන්නේ හොඳ විශ්වාසවන්ත brand එකක් වන Flowzone කියන කම්පැනි එකේ සිස්ටර් කම්පැනි එකක්. ඒ වගේම මේකේ ප්‍රයිස් එකත් අනිත් ප්‍රොෆෙෂනල් ග්‍රේඩ් එකේ ඒවත් එක බලනකොට unbeatable. very reasonable price එකකට ගන්න පුළුවන්. ඒ වගේම bill quality එකත් නියමයි. පහළ මම description එකේ links දාලා තියෙනවා. ඔයගොල්ලන්ට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ගිහිල්ලා බලලා ගන්න පුළුවන්.
ඊළඟට මම කරන්න හදන්නේ දැන් කඩෙන් ගෙනාපු මේ කන්ටේනර්ස් ටික ක්ලීන් කරගන්න ඕනේ. මොකද අපි දැන් ෆ්‍රෙෂ් ෆෘට්ස් කෑම දානකොට මේවා තියෙනවා නම් ඩස්ට් අනම්ම නම් ජර්ම්ස් තියෙන්න පුළුවන් නේද? හොඳට පිරිසිදු කරගන්න ක්ලීන් කරගන්න තමයි මම දැන් හදන්නේ. දැන් මම හදන්නේ ෆ්‍රිජ් එකේ තියෙන ඔක්කොම ටික එළියට අරගෙන ෆ්‍රිජ් එක එම්ටි කරන්න. එම්ටි කරලා අනවශ්‍ය දේවල් තියෙනවා නම් සවුත් වෙලා දේවල් තියෙනවා නම් සවුත් තුන එක්ස්පයර් වෙච්ච දේවල් තියෙනවා නම් ඒව ඔක්කොම අයින් කරලා මට අවශ්‍ය ටික දැන් ඕගනයිස් කරගන්න අවශ්‍ය ටික පිළියෙල කරගන්න තමයි හදන්නේ. ඉතින් දැන් ඔයගලන්ට බලන්න පුළුවන් සාමාන්‍යයෙන් මගේ ෆ්‍රිජ් එක තියෙන්නේ කොහොමද කියලා ඕගනයිස් කරලා නැහැ තාම මොනවත්. ඉතින් ග්‍රොසරි shopping යනවා අපි සාමාන්‍යයෙන් weekly. එතකොට ගෙනාවහම බඩු ඔක්කොම දැම්මට පස්සේ ඇඟිල්ලක්වත් ගන්න ෆ්‍රිජ් එකේ ඉන්නේ නැහැ. ඉතින් සාමාන්‍ය week එකක මේ විදිහට තමයි දැන් ඔයගලන්ට මම පෙන්නන්න යන විදිහට තමයි මගේ ෆ්‍රිජ් එකේ තියෙන්නේ. ඉතින් ඒ නිසාම මම හිතුවේ ඕගනයිස් කරගන්න ඕනේ කියලා ලස්සනට පිළිවෙලට. එහෙනම් බලමු මගේ ෆ්‍රිජ් එකේ මොනවද තියෙන්නේ කියලා. දැන් මම ඔයගලන්ට පෙන්නන්න හදන්නේ මගේ ෆ්‍රීසර් එක. මේ දෙකම මේ සෙක්ෂන් දෙකම ෆ්‍රීසර්ස්. ඉතින් මේක මම අද ඉතින් ඕගනයිස් කරන්න මේකේ කරන්න දෙයක් නැහැ. ඒකේ එනවා සාමාන්‍යයෙන් මේ විදිහට සෙක්ෂන් කරලා ෆ්‍රිජ් එකේ. ඉතින් ඒ නිසා මම මේ හරියෙන් දාගත්තා මගේ ස්මූතීස් ඒ වගේ මගේ කරපිංචනම් නම් ඒවත් තියෙනවා මෙතන සුදු ලුණු ඒ වගේ දේවල් අයිස්ක්‍රීම් මොන හරි ගෙනාවොත් අපි දාගන්නවා මේ සෙක්ෂන් එකට. යට තියෙන්නේ මීට් මේ සෙක්ෂන් එකේ. ඉතින් මීට් සහ අපේ ස්නැක්ස් වගේ දේවල් තමයි මේකේ තියෙන්නේ. ඉතින් දෙපැත්තට දාලා මම වෙන් කරලා තියෙනවා. ඉතින් ඒකේ ඕගනයිස් කරන්න දෙයක් නැති හින්දා මම අද මේ සෙක්ෂන් දෙක ඕගනයිස් කරන්නේ නැහැ.
දැන් මං හදන්නේ ෆ්‍රිජ් එක ක්ලීන් කරගන්න. ගොඩාක් ඩර්ටි වෙලා තියෙනවා නම් මම මේ සෙක්ෂන් ඔක්කොම එළියට අරගෙන මේ පාර්ට්ස් ඔක්කොම එළියට අරගෙන ඩීප් ක්ලීන් එකක් දෙනවා. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් මම යූස් කරන්නේ විනිගර්, විනාකිරි වතුරත් එක්ක මික්ස් කරලා ගන්නත් පුළුවන්. විනාකිරි තනිකරම දැම්මත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ගඳක් හිටින්නේ නැහැ. ගහන වෙලාවට ස්ප්‍රේ කරන වෙලාවට තරක් චූටි ස්මෙල් එකක් එනවා. ඊට පස්සේ ඒක නැති වෙලා යනවා. සහ මේක ගොඩාක් සේෆ් අපි කෑමත් එක්ක ඩීල් කරන නිසා. මොකද කෑමට හානි නොකරන අපි ද්‍රව්‍ය යූස් කරන්න ඕනේ ක්ලීන් කරනකොට විශේෂයෙන්. ඉතින් විනාකිරි ගොඩාක් සේෆ්. ඔයගොල්ලෝ දන්නා වගේ අපි කනවනේ නේද? ඉතින් එහෙම තමයි මම මේක ෆ්‍රිජ් එක ක්ලීන් කරගන්නේ. ඉතින් මෙන්න මේ විනාකිරි එක තමයි මම යූස් කරන්නේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්න ඕනේ කියලා හිතුවා. මේක ටිකක් ලොකුයි මම කොස්කෝ එකෙන් ගන්නෙ. ඉතින් මොකද මට ක්ලීන් කරන්නයි ගෙදර උයන්න මොනවට හරි ඕනේ නම් මම මේක තමයි යූස් කරන්නේ. මෙන්න මේක තමයි මම පාවිච්චි කරන විනාකිරි එක. සාමාන්‍යයෙන් මම එළවලු පළතුරු ක්ලීන් කරගන්නේ සෝදාගන්නේ බේකිං සෝඩා ටිකක් දාලා. සමහර දවසට විනාකිරි දාලා සෝදාගන්න. ඕගලන්ට ඔය කැමති විදිහකට තියාගන්න පුළුවන්, කරගන්න පුළුවන්. විනාකිරි දාලා හොදාගත්තාම ටිකක් වැඩි කාලයක් තියාගන්න පුළුවන් කියලා ගොඩක් දෙනෙක් කියනවා. ඉතින් මම එහෙමත් හොදන වෙලාවල් තියෙනවා. නැත්නම් බේකිං සෝඩා දාලාත් ක්ලීන් කරගන්න. ඔය කොයි විදිහට ක්ලීන් කරගත්තත් කිසි ප්‍රශ්නයක් නැහැ. ජර්ම්ස්, බැක්ටීරියා ඔක්කොම මැරෙනවා. ඉතින් මම යූස් කරන්නේ බේකිං සෝඩා. මෙන්න මේක.
මේ කන්ටේනර්ස් වල තියෙන විශේෂත්වය තමයි මම මේ කන්ටේනර්ස් ටික ගත්තේ කොස්කෝ එකෙන්. මම ඔයගොල්ලන්ට මුලදී පෙන්නපු සෙට් එක. ඉතින් මේකේ ගහලා තියෙනවා මොන එළවලු පළතුරු වලටද වතුර දාන්න ඕනේ සහ මේ එයර් ෆ්ලෝ එක එන්න මෙතනින් වෙන්ස් ඕපන් කරන්න පුළුවන්. ඒ මොන වෙජිස් වලටද ෆෘට්ස් වලටද කොහොමද දාන්න ඕනේ කියලා ගහලා තියෙනවා. ඉතින් මම සමහර ඒවාට යරට මම පේපර් ටවල්ස් දාගත්තා. සමහර ඒවාට දාගත්තේ නැහැ. ඉතින් දැන් මත් ප්‍රශ්නයක් නැහැ. සමහර වෙලාවට මේ භාජන යූස් කරනවා නම් දාන්න අවශ්‍යම නැහැ. ඉතින් ඒකත් මම සඳහන් කරන්න ඕනේ කියලා තමයි. මොකද සමහර කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඇයි මේ විදිහට මම දාගත්තේ කියලා. මට දැන් මේක වේලේගෙන වගේ එනවා නම් මේ වෙජිස් මට යරට වතුර දාන්න පුළුවන්. මෙතන ට්‍රේ එකක් තියෙන්නේ. මේ ට්‍රේ එක ඇරලා යරට වතුර දාන්නත් පුළුවන් මට. ඉතින් ගොඩක් කල් තියාගන්න ඕන නම් ඒ විදිහට මේ කන්ටේනර් එක යූස් කරන්න පුළුවන්. ඔන්න ෆ්‍රිජ් එක ඕගනයිස් කරගෙන ඉවරයි ෆයිනලි. ඉතින් ටිකක් වෙලා ගියා කොහොම හරි මට ඕන විදිහට ඕගනයිස් කරගන්න පුළුවන් වුණා. හිතනවා ඔයගොල්ලෝත් අද වීඩියෝ එකට කැමති ඇති කියලා. ඉතින් යන්න කලින් වීඩියෝ ඉවර කරන්න කලින් තව දෙයක් කියන්න ඕනේ. සාමාන්‍යයෙන් දැන් ඔයගලන්ට පුළුවන් ඕන නම් ඔයාලගේ කන්ටේනර්ස් ලේබල් කරගන්න. මම කරන්න කැමති නැහැ. මොකද සමහර වෙලාවට අපි දැන් අද අපි හිතන්නකෝ අපි කේල් කන්න කැමති. නමුත් ලබන සතියේ මට ඒ වෙජ් එක වෙනස් කරන්න ඕනේ. එතකොට අපි ස්පෙસિෆිකලි මොන හරි ලේබල් කරන්නේ නැතුව ඔයගලන්ට පුළුවන් වෙජ්ජීස් ෆෘට්ස් ඒ වගේ කරන්න. ඉතින් මම අර එක જાතියක් ඒ නමින්ම කරන්න කැමති නැහැ. ඉතින් මම ඒ නිසා මම ලේබල් කරන්න ගියේ නැහැ. නෝමල් තිබ්බා මේ විදිහට. එහෙනම් ඔයගලන්ට බලන්න පුළුවන් මම කොහොමද අද ෆ්‍රිජ් එක ඕගනයිස් කරගත්තේ කියලා.